මම ඉනුර කොළඹ විශ්වවිද්‍යාලීය කළමනාකරණ සහ මූල්‍ය පීඨයේ දෙවන වසරේ ශිෂ්‍යයෙක් විදියට දැනට අධ්‍යාපනය හදාරනවා. මම සේම ඉන්වෙස්ටිං එකේ මුලින්ම ජොයින් වුණේ ස්ටොක් මාකට් ක්ලාස් එකට. ජොයින් වෙලා මං ඒක කරගෙන යද්දි මං යම් තැනක හිර වුණා, මම කොහොමද මේකට සල්ලි හොයාගන්නේ කියලා. එතකොට මං මනුෂ්‍යත් එක්ක කතා කරාට පස්සේ එයා මට කිව්වා මෙහෙම ඩාර්ක් එකේ මේ වගේ කන්ටෙන්ට් එකක් කියන්නේ, මේකට එයා මට රෆ්ලි කිව්වා මේ වගේ දේවල් ටිකක් වෙන්නේ කියලා. මට ඒකට හරියට ආසයි කියලා මං ඒක කරා. කරලි වෙලා මං ඒක කරගෙන ගියා. දැන් මම මේ හිර වෙලා තිබ්බ නම් තැනක්, ඒ තැනින් මං සම්පූර්ණයෙන්ම මං ඒක එතනින් ගැලවිලා යන්න මං දැන් ඒකට අදාළ ක්‍රමයන් මම දන්නවා. මට ඒකට අදාළ දැනුම ලැබිලා තියෙනවා. සහ අනිත් වැදගත්ම කාරණේ තමයි මට මේක කරගෙන යද්දි මට ලොකු පසුතැවීමක් ඇති වුණා. ඇයි මට මේ දැනුම මීට අවුරුදු 5කට 6කට කලින් ගන්න බැරි වුණේ කියලා. මොකද මීට අවුරුදු 5කට 6කට කලින් මම මේ දැනුම අරගෙන තිබ්බනම් අද වෙද්දි මං යම් තාක් දුරකට මගේ ව්‍යාපාරයක් ගොඩනගලා. එතකොට ඒ කාලේ වටිනාකම කියන්න බැහැ. මේ වෙද්දි මම ව්‍යාපාරයක් ආරම්භ කරන්න කටයුතු සූදානම් කරගෙන යනවා. ඔයා ජොබ් එකක් කරන කෙනෙක් නම් ඔයා සමහර වෙලාවට ගෙදර එනවා ඇත්තේ රෑ වෙලා. ඔයාට තාත්තා කෙනෙක් විදිහට ඔයාට දරුවන්ට කරන්න ඕන යුතුකම් වගකීම් පැහැර හැරෙනවා. වයිෆ් එක්ක නිදහසේ කතා කරන්න වෙලාවක් නැතුව ඇති. ඔයා නිකන් කල්පනා කරලා බලන්න, ඔයා නිකන් හිතලා බලන්න, ඔයා අන්තිමට ඔයාගේ ෆැමිලි එකත් එක්ක නිදහසේ කාලය ගත කරන්න සතියක් දෙකක් නිදහසේ කාලය ගත කරන්න අවස්ථාවක් හම්බුනේ අන්තිමට කවද්ද කියලා. සමහර විට ඒ කොරෝනා කාලේ වෙන්න ඇති. මේකද ඇත්තටම ඔයා ගත කරන්න බලාපොරොත්තු වෙච්ච ජීවිතේ. ඔයාගේ පොඩි කාලේ ඔයා හීන දැකපු ජීවිතේ මේකද ඔයා ගත කරන්න ඕනේ කියලා. ඔයා හිතන් ඉන්නවා නම් ජොබ් එකක් කරලා සල්ලි හම්බ කරගෙන බිස්නස් වලට එනවා කියලා ඔයා සමහර විට හිතාගෙන ඇති. එහෙනම් හොඳට මතක තියාගන්න, ඒ දවස කවමදාවත් එන්නේ නැහැ. ඒකට හේතුව තමයි ඔයාට අද ඔය තියෙන එක්ස්කියුස් එකම තමයි ඔයා කවදා හරි ව්‍යාපාරයක් පටන් ගන්නවා කියන දවසටත් ඔයා තියෙන්නේ ඔය එක්ස්කියුස් එකම තමයි. එහෙමයි කියලා මම කියන්නේ ඔයා මේ ජොබ් එක නවත්තලා දාලා බිස්නස් කරන්න ඕනේ කියලා. එහෙම කරන්න බැරි වෙන්න පුළුවන්. මොකද ඔයාට රෙස්පොන්සිබිලිටිස් ඇති, ෆැමිලි එකක් ඇති. එතකොට ඒගොල්ලන්ට කරන්න ඕන දේවල් ඇති. එතකොට මම ඔයාට ජොබ් එක නතර කරන්න කියනවා නම් සාධාරණ නෑ. මම කියන්නේ ඔයා ජොබ් එක කරන ගමන්ම බිස්නස් කරන්න. එහෙම බිස්නස් කරලා ඔයාට ජොබ් එකෙන් එන සැලරි එක ව්‍යාපාරයෙන් එන ආදායමට, ව්‍යාපාරයෙන් එන ආදායම ජොබ් එකෙන් එන ආදායමට වඩා වැඩි වුණාට පස්සේ ඔයා ජොබ් එක නවත්තලා දාලා බිස්නස් එක ෆුල් ටයිම් දෙන්න. එහෙම කරලා බිස්නස් එක කරගෙන යන්න. කවුරු හරි කියනවා නම් මට ජොබ් එක කරන ගමන් බිස්නස් කරන්න බෑ, අච්චරක් වැඩ තියෙනවා, මෙච්චරක් වැඩ තියෙනවා කියලා. ඒ ඇවිල්ලා ඔයා කම්මැලිකම. ඔයාගේ කම්මැලිකම නිසා තමයි ඔයා එක්ස්කියුස් එකක් හදාගෙන තියෙන්නේ බිස්නස් කරන්න බෑ කියලා. ඒ කම්මැලිකම සාධාරණීකරණය කරන්න ඔයා එක්ස්කියුස් එකක් හදාගෙන තියෙන්නේ. එහෙමයි කියලා ඔයා මේ හෙට ගිහින් කෝටියක් ලක්ෂයක් කෝටියක් වියදම් කරලා බිස්නස් කරන්න පටන් ගන්න එපා. මොකද එහෙම කන්ටෙන්ට් එකක් නෙමෙයි මේකේ තියෙන්නේ. මේකේ තියෙන්නේ බින්දුවෙන් කිසිම දෙයක් ආයෝජනය නොකර බින්දුවෙන් පටන් අරගෙන ව්‍යාපාරයක් ගොඩනගලා ඒක බිලියන ගානක ව්‍යාපාරයක් දක්වා වර්ධනය කරන්නේ කොහොමද කියන කන්ටෙන්ට් එකක් මේකේ තියෙන්නේ. සාමාන්‍ය මිනිස්සුන්ගේ ඔයාගෙන් වෙන්න පුළුවන් මේ සාමාන්‍ය මිනිස්සුන්ගේ හංගපු දැනුමක් තමයි මේකේ උගන්වන්නේ. මේක ගන්න ඒක නිසා. රයිට්? ඔයා තීරණය කරනවා 8-5 ජොබ් කරලා වෙන කෙනෙක් වෙනුවෙන් ඔයාගේ මුළු ජීවිත කාලෙම කැප කරනවද? එහෙමත් නැත්නම් මේ උගුලෙන් ගැලවිලා ඔයා ඔයාගේ ගමනක් යනවද කියලා. ඒක ඔයාම තීරණය කරන්න. Thank you.